ආයුබෝවන් මගේ යාළුවෝ ඔක්කොමටම පිළිගන්නවා මගේ brand new Frontend YouTube channel එක MCodes Frontend. හොඳයි. මේ channel එක මොනවා සම්බන්ධවද? දැන් ගොඩක් අයට හිතෙන්න පුළුවන් දෙයක් නේ. මොකද්ද මේ brand new YouTube channel එක? මොකක් ගැනද මේ කතා කරන්න යන්නේ? හරි. මේ Frontend YouTube channel එක ගොඩක්ම අපි එම් කරන්නේ තොරතුරු තාක්ෂණ අංශයට. IT field එකට. එතකොට මේකේ Frontend සම්බන්ධව තමයි අපි කතා කරන්නේ. IT ශේෂ්ත්‍රයේ ඉගෙන ගන්න අය. IT ශේෂ්ත්‍රයේ වැඩ කරන අය. හරිද? ඒ වගේම IT වලට එන්න ඉන්න අය. ස්කූල් ලීවර්ස්ලා. හරිද? ඒ වගේම ඕනම කෙනෙක් ඉස්කෝලේ ඉගෙන ගන්න IT ඉගෙන ගන්න අය. පවා මාර්ගදර්ශන වැදගත් වෙනවා. අපි මේ කරන්න යන YouTube අපේ මේ ජර්නි එක, මේ channel එකේ entire journey එක සෑහෙන important වෙනවා. ඒක නිසා අපි intro එකට යමු. ඒ වගේම අලුතෙන් ආපු ඔයාලා හැමෝටම මම ආරාධනා කරනවා channel එක subscribe කරන්න. bell notification එක ඔබන්න, ඒ වගේම like එකක් දාන්න. අපි යමු intro එකට. හරි. එහෙනම් අපි බලමු MCodes Frontend channel එකෙන් අපි මොනවද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කියලා. CSS. මේක දැක ගාම ගොඩක් අය සැනසුම් සුසුමක් හෙලන්න ඇති. මම දන්නවා. මොකද මම ගොඩක් front-end developers-ලා ගොඩක් UI engineers-ලා ආශ්‍රය කරනවා. ගොඩක් අයත් එක්ක කතා කරනවා. ඒ අය කියන දේ තමයි මචං මාර ඩිෆෙක්ට්ස් ගොඩක් එනවා මට වෙබ් එක QA වලට දාපු ගාම. මේ alignment කැඩිලා කියයි. ටෙක්ස්ට් එක ටයිප් කරපුවාම ටෙක්ස්ට් එකෙන් භාගයයි පේන්නේ කියයි. මේ box ටික මේකට එක align වෙලා නැහැ කියයි. මේක scroll කරපුවාම content එක ඒ වෙන කොහෙවත් මේ font ටික තව කොහෙවත් ටෙක්ස්ට් ටික තව කොහෙවත් images ටික කැලේ ඔය හැම දේම අපිත් ඒ කතා කරනවා. ඉතින් මේ හැම දෙයකටම එන ප්‍රශ්නේ තමයි CSS වල බේසික් එක. මේ බේසික් එක හොඳට දන්නවා නම් අපිට මේ CSS වල ඔය තියෙන ප්‍රශ්නේ එන්නේ නැහැ. සමහර දේවල් අපි එලිමන්ට් ස්ටයිල් කරන්න ගියාම CSS වල අපි ලියන්න ගියාම ඒවල අපි කරන විදියක් තියෙනවා. ඒ කියන්නේ මේ හැම එකටම අපි යූස් කරන කොමන් ස්ටෑන්ඩඩ් එකක් තියෙනවා. ඒතර මේ ස්ටෑන්ඩඩ්ස් ටික අපි ඉගෙන ගන්න ඕනේ. මම අනිවාර්යයෙන්ම මේ හැම ස්ටෑන්ඩඩ් එකම කියලා දෙනවා. මොකද මේ දේවල් නොදැන අපිට ඇත්තටම මේ හොඳ ගමනක් යන්න බෑ මේ ෆ්‍රන්ට් එන්ඩ් එකේ. අනිවාර්යෙන් මේ දේවල් දැනගන්න ඕනේ. මොකද ගොඩක් අය හිතන්නේ ෆ්‍රන්ට් එන්ඩ් කිව්වහම අනිවාර්යයෙන්ම ඩිෆෙක්ට්ස් තියෙනවා, ඉෂුස් තියෙනවා, මේක කරන්න දෙයක් නැහැ, මේක තමයි ජීවිතය කියලා. නෑ, එහෙම නෙමෙයි. ෆ්‍රන්ට් එන්ඩ් කියන්නේ සතුටෙන් යන්න පුළුවන් ගමනක්. ගොඩක් අය ස්ට්‍රෙස් වෙනවා මේ ෆ්‍රන්ට් එන්ඩ් වල කිව්වහම. ෆ්‍රන්ට් එන්ඩ් වල එපා වෙනවා කියනවා. මේවල එන ඩිෆෙක්ට්ස් දැක්කහම. ඒව වෙන්නේ නැහැ. මේක තරම් ලේසි වැඩක් කොහෙවත් නැහැ. හැබැයි හොඳට ඔළුව කල්පනා කරලා මේක කරන්න ඕනේ. හැබැයි ඒකට අවශ්‍ය කරන දේවල් මම මේ channel එකෙන් ඕගොල්ලන්ට ගේනවා. මම ඕගොල්ලෝ හැමෝම ගොඩ දානවා. ඒක අනිවාර්යෙන් මම කරනවා. ඒක මගේ එකම බලාපොරොත්තු මේ channel එකේ. ඕගොල්ලෝ හැමෝම ගොඩ යනවා දකින්න. මේ channel එකෙන් CSS කියන එක ගේමක් නෑ කියලා තැනට එන එක. හරි. එතකොට අපි මේ CSS ගැන තමයි ගොඩක්ම මේ channel එකේ අපි කතා කරන්න යන්නේ. හරි. ඊළඟට බලාපොරොත්තු වෙනවා UI UX ගැනත් කතා කරන්න. UI UX කියන එක අපි මේ විදිහට සරලව තේරුම් ගමු. UI UX user interface user experience. user interface එක කියන්නේ normally අපිට පේන දේ. site එකක් ගත්තාම site එකේ තියෙන visual elements ටික. user interface user ට පේන interface එක. හරිද? එතකොට ඒකේ තියෙනවා buttons. දැන් අපි page එකක් ගමුකෝ. මහරි website එකක්. උගලන්ට ඔළුවට එකපාරම ඇවෙන්න ඕන website එකක්. logo එකක් තියෙනවා. ඒක image එකක්. ඒ වගේම search box එකක් තියෙනවා. ඒක search box එකේ input box එකක්, text box එකක්, button එකක් තියෙනවා search කියන්න ඔබන්න button එකක්. ඒ වගේම navigation panel එකක් තියෙනවා left හරි right හරි top side එකේ හරි. එතකොට ඒවා links click කරපුවාම මේ අදාළ page එකට යනවා. contents තියෙනවා paragraph heading tags තියෙනවා. එතකොට ඒවා content. හරි. images තියෙනවා. එතකොට ඕවා තමයි තියෙන්නේ page එක basic elements. ඒක තමයි user interface එක. හරිද? දැන් අපි site ඕන site එකක මේ හැමදේම තියෙනවනේ. page එකක් ගත්තාම ඕනම site එකක්, හොඳ site එකක් හෝ නරක site එකක් හෝ ඔය දේවල් ටික තියෙනවා. UI එක හරි. UI එක තියෙනවා. සමහර site තියෙනවා මරු. හොඳටම තියෙනවා. UI එකේ කීයේ ප්‍රශ්නයක් නැහැ. හැබැයි ආපු කාරණේ ඉෂ්ට කරගන්න බෑ. අපි client කෙනෙක්ගෙන් හරි කාගෙන් හරි user කෙනෙක්ගෙන් ඇහුවොත් හරි මචං ඔයා site එකට ගියා නේද? මොකද ඔයා site එක ගැන කියන්නේ?
මට සයිට් එකට ගියාම සයිට් එක මාර වාව්. හැබැයි මම සයිට් එක දිහා බලන් හිටියා විතරයි. හැබැයි මට ඕන කරන දේ කරගන්න බැරි වුණා. එක්ක මට සයිට් එක කන්ෆියුස්. සයිට් එක ලස්සනයි. එක්ක සයිට් එක ඇත්තයි දෙකෙන් එකක් වෙන්න පුළුවන්. සයිට් එක එක්ක ලස්සන වෙන්න පුළුවන්. සයිට් එක එක්ක ඇත්ත වෙන්න පුළුවන්. හැබැයි මේකට මට ඕන දේ කරගන්න මාර වෙලාවක් ගියා. හරිද? තව සයිට් එකක් හැබැයි හම්බුණා. ඒක ඉක්මනට ලෝඩ් වුණා. මට ඕන දේ සර්ච් කරන් පස්සේ ඒ අදාළ අයිටම් එක ආවා. හැබැයි ඒ වගේම ඒට අදාළව තවත් සිමිලර් අයිටම්ස් මොනවද? ඒ කියන්නේ මාර පොපියුලර් වෙච්ච යූසර්ස්ලා ගොඩක් බයි කරපු ප්‍රොඩක්ට්ස් උත් පැත්තකින් පෙන්නනවා. සිමිලර් ප්‍රොඩක්ට්ස්, ට්‍රෙන්ඩින් වෙච්ච ප්‍රොඩක්ට්ස් මොනවද? පොපියුලර් වෙච්ච ප්‍රොඩක්ට්ස් මොනවද? ඒතර මට ඒ වගේම ඒවත් බලන්න පුළුවන් වුණා. ඒතර ඕකෙන් මොකක්ද පෙන්වන්න හදන්නේ? යූසර් එක්ස්පීරියන්ස් එක, යූසර්ගේ අත්දැකීම, යූසර්ගේ එක්ස්පීරියන්ස් එක කොහොමද? අපිට අනිවාර්යයෙන්ම සයිට් එකක් කියන්නේ මොකක් හරි කම්පැනි එකකට කරන්නේ කම්පැනි එක ප්‍රොෆිට් ලබන්න ඕන නම් ප්‍රොෆිට් ලබන්න නම් පරමාර්ථය දැන් බලන්න යූසර් කෙනෙක් ගියේ ප්‍රොඩක්ට් එකක් ගන්න. හැබැයි යාට තවත් ඒ වගේ සිමිලර් අයිටම්ස් පෙන්නුවා ලිස්ට් කරා. ඒතර එයා ඒකත් බයි කරනවා. දැන් බලන්න ඒක ලාභය යන්නේ තනිකර කම්පැනි එකට. ඒතර කම්පැනි එකට අනිවාර්යයෙන්ම තමයි UX කියන එක හොඳටම තියෙන්න ඕනේ. කන්ෆියුස් නොකර යූසර්ට අදාළ කාරණේ ඉක්මනට කරගෙන යන්න. එතකොට මොකද වෙන්නේ? ඉක්මනට කරගෙන ගියාම ඒ යූසර් තවත් කට්ටියට කියනවා මම මේකෙන් තමයි ගත්තේ. එතකොට ඒ වචනේ හැමෝම ගාතටම යනවා. ඒ වගේම ඒක බුක්මාර්කුත් කරනවා. හරිද? ආපහු ඒ පේජ් එකට එනවා. ඒ යූසර් එක්ස්පීරියන්ස් එක. ඒතර UI එකයි යූසර් එක්ස්පීරියන්ස් එකයි දෙකම වැදගත්. ෆ්‍රන්ට් එන්ඩ් කිව්වහම ඒක තමයි මම UI plus UX කියලා දෙකම දාලා තියෙන්නේ. මේ ඔයගොල්ලන්ට පේන ස්ක්‍රීන් එකේ ඔයගොල්ලන්ට පේන UI plus UX. ඒ දෙකම අනිවාර්යයෙන්ම වැදගත්. ඒ UX කියන එක අනිවාර්යයෙන්ම තියෙනනේ. ඒ නිසා තමයි මේ channel එකේ UX වලටත් UI ගැනත් වීඩියෝ කරන්නේ. හරි. ඊළඟට front end theories. Frontend Theories කිව්වහම ඔයගොල්ලන්ට මොකක්ද එකපාරම අයිඩියා එකක් එන්නේ. මොකක් හරි තියරි එකක් එන්නනේ. හරි. තියරි තියෙනවා. මොනවද කිව්වොත් typography. අපි පාවිච්චි කරන fonts ඒවා. ඒ වගේම hierarchy එක. visual hierarchy එක. අපි page එකක් ගත්තාම ඒකේ hierarchy එකක් තියෙනවා. ඒ දේවල්. ඒ වගේම color theory. අපිට එක කලර්ස් අපිට හිතුණු කලර්ස් දාන්න බෑ. ඒ වලට තියරි එකක් තියෙනවා. මොකද මේ තියරි දැනගත්තොත් අපිට හරි ලේසි. අපි සමහර වෙලාවට සයිට් එකකට දැන් මොකක්ද කියන්නේ PSD Photoshop එකෙන් අපි හරි Figma හරි මොකක් හරි ඒ tool එකකින් කරද්දී අපි ගොඩක් කල්පනා කරනවා දැන් මොන colors use කරන්න. අපිට font එක මොකද්ද? දැන් ওই තියරි අපි කලින් දැනගෙන හිටියා නම් අපිට මේ දේවල් කරන්න ඉක්මනට පුළුවන්. අපිට හිත ඉන්න ඕනේ නැහැ. හරි. color theory, hierarchy, visual hierarchy, ඒ වගේම typography, ඒ වගේම alignment, spacing. හරි. ඒ දේවල් සෑහෙන වැදගත්. ඒතර මේ හැම තියරි එකක්ම අපි කතා කරනවා මේ channel එකේ. හරි. ඊළඟට front end best practices. Best practices කියන්නේ ඒවා අනිවාර්යයෙන්ම තියෙන්න ඕන. ඒ වගේම front end එකක් performance, highly performance site එකක් නම් ඒ front end එකේ අපි ඒ highly performance site එකක් හදන්න නම් අපි best practices follow කරන්න ඕනේ. උදාහරණයක් කිව්වොත් අපි CSS එකක් ගත්තොත් ඒක minify කරන්න ඕනේ. මම මේ දේවල් උගන්වන්නම්. ඒ වගේම images ගත්තාම තනි image එකකට හදා ගන්න. ඒකට අපි කියනවා image sprite හදනවා කියලා. sprites. ඒ ටෙක්නික් එක. ඔය වගේ ගොඩක් දේවල් තියෙනවා අපි CSS වලට images වලට කියන්නේ අපේ අරමුණ තමයි HTTP request ගොඩක් අඩු කරගන්න. ඒ වගේම number of clicks අඩු කරන්න. හරිද? number of clicks අඩු කරනවා කියන්නේ ඉක්මනට අදාළ කාරණේ කරගෙන site එකේ ගන්න ඕන මේ උදව්ව කරගෙන user satisfaction එක high තැනක තියාගන්න එක. ඉතින් ඒ දේවල් සඳහා අපි අනිවාර්යයෙන්ම best practices follow කරන්න ඕනි. එතකොට ඒ දේවල් ගැනත් අපි කතා කරනවා. ඉතින් ඔය මම කිව්වේ කීපයක් පමණයි. තව ගොඩක් දේවල් තියෙනවා. අපි මේ front end මේ journey එකේ සෑහෙන දේවල් අපි cover කරනවා. ඉතින් මේ හැමදේම ඔබ සඳහාමයි. ඒතර අනිවාර්යයෙන්ම ඔබ සියලුම දෙනාටම කරන්න තියෙන එකම දේ තමයි අපිත් සමග එකතු වෙන්න. subscribe කරන්න, bell notification එක ඔබන්න, මේ වීඩියෝ එකට like එකකුත් දාන්න. ඒ වගේම ඔය හැමෝම front end ගැන ආසාවෙන් ඉන්න කෙනෙක්, ඉගෙන ගන්න ආසාවෙන් ඉන්න, ඒ වගේම front end කරන අයට ගොඩක් දේවල් දැනගන්න ඕන දේවල් ඇති. ඒතර comment box එක තියෙනවා. ඕගොල්ලෝ
කමෙන්ට් එක දාන්න මොනවද ඕගොල්ලන්ට මේ channel එකේ වෙන්න ඕනේ මොනවාද මේ channel එකෙන් ඕගොල්ලොන්ට දේවල් කරගන්න ඕනේ ඒ වගේම ඩිෆෙක්ට්ස් එන හැම ගොඩක් ඩිෆෙක්ට්ස් එන ඒරියා එහෙම ඒ දේවල් මේකේ කමෙන්ට් බොක්ස් එක ඔයගොල්ලන්ටමයි මේකේ ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න මම හැම කමෙන්ට් එකම රීඩ් කරනවා මේ ෆ්‍රන්ට් එන්ඩ් වර්ල්ඩ් එකේ ඉදිරියට යමු මොකද මේක අනිවාර්යයි මේ දේ හොඳට ඉගෙන ගත්තොත් ඕගොල්ලන්ගේ සයිට් එක පර්ෆෙක්ට් සයිට් එකක් වෙනවා මොකද මේකේ මාර කම්පිටිෂන් එකක් තියෙනවා ඔයගොල්ලෝ පොඩි දශමයක හරි මිලි සෙකන්ඩයක් හරි ඔයා පර්ෆෝමන්ස් වැඩි කරොත් මේ සයිට් එකක ෆ්‍රන්ට් එන්ඩ් එක ඔයාලට හොඳ ඉන්කම් එකක් හදාගන්න පුළුවන් හොඳට ඉම්ප්‍රූව් වෙච්ච ෆ්‍රන්ට් එන්ඩ් එකකින් එහෙනම් MCodes Frontend YouTube channel එකත් එක්ක එකතු වුණ ඔයාලා හැම දෙනාටම බොහොම ස්තුතියි මම සතියට වීඩියෝ එක ගානේ අනිවාර්යෙන් අප්ලෝඩ් කරනවා එහෙනම් අපි ඉක්මනින්ම හම්බෙමු channel එක subscribe කරන්න bell notification එක ඔබන්න like කරන්න ඔගොල්ලෝ යාළුවෝ එක්ක මේ වීඩියෝ එක share කරගන්න front end වලට තියෙන හොඳම platform එක විදියට පත් කරන්න තමයි මගේ එකම අරමුණ මේක අනිවා game changer එකක් එහෙනම් හැමෝටම ජය වේවා cheers අපි ගියා